Hello guys, welcome back to our YouTube channel. ඔන්න ඉතින් අද මම ඔයාලට වෙනස් විදිහ vlog එකක් ගෙනාවා. මගේ මැණිකගේ කිසිම දෙයක් නෙවෙයි. අද ගෙනාවේ වෙනස්ම vlog එකක්. අපි වීඩියෝ එකට යමු. මම ඒ අතරතුරේ ඔයාලට ඒ පිළිබඳ විස්තර කියන්නම්. එහෙනම් අනිවාර්යෙන් වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න. මම හිතනවා ඒක ඔයාලට ගොඩාක් වැදගත් වෙයි කියලා. දැන් නෙවෙයි වුණත් ඉස්සරහට හරි ඔයාලා පවුලේ කෙනෙක්ට හරි කාටම හරි කවදක හරි මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා මම හිතනවා. ඉතින් අන්තිම වෙනකම් වීඩියෝ එක බලන්න. හැමදාම වගේ ආයෙත් කියනවා, ඔයා අපේ channel එකට තාම අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් subscribe කරලා bell icon එකත් ක්ලික් කරලා අපිත් එක්ක join වෙන්න. එහෙනම් අපි තවත් පරක්කු වෙන්නේ නැතුව යමු වීඩියෝ එකට. ඔව්, ඔන්න ඉතින් අපි අපේ අයියා හදන අලුත් ගෙදරට බඩු ගන්න, ඒ කියන්නේ ගෙදර දොර ජනෙල් වලට අවශ්‍ය සරනේරු, දොර ලොක් හැන්ඩල් වගේ දේවල් ටික ගන්න ගියා චානක බ්‍රාස් ආයතනයට. කිරිබත්ගොඩ තමයි චානක බ්‍රාස් ආයතනය තියෙන්නේ. සමහරු නම් චානක බ්‍රාස් ආයතනය ගැන දන්නව ඇති, ඒත් සමහරු දන්නේ නැතුවත් ඇති. මම නම් චානක බ්‍රාස් නාමය දන්නේ පුංචි කාලේ ඉඳන්. ඒ කොහොමද කියලා කිව්වොත් චානක බ්‍රාස් අධිපතිතුමා රුවන්වැල්ල ගමේ නිසා වගේම ගමට කරලා තියෙන විශාල මෙහෙවර නිසාත් අපිත් එක්ක තියෙන සමීප සහෝදරත්වය නිසාත් කියලා මට කියන්න පුළුවන්. ඉතින් අපි ගෙය හදන්න පටන් ගැන්මෙදිම චානක බ්‍රාස් අධිපතිතුමා හම්බුණ වෙලාවක අපි කිව්වා අංකල් අපි ගේ හදලා ඉවර වෙන ගමන් බඩු ටික ගන්න එනවා කියලා. ඉතින් ඒ වෙලාවෙත් ඔහු අපිට කිව්වේ දෝනි එන්න ඕනි වෙලාවක කෝල් එකක් දීලා එන්න කියලා, අපිට බඩු ටික ගන්න පුළුවන් ඕනි වෙලාවක කියලා. ඉතින් අපි අන්තිමට අංකල්ට කෝල් එකක් දීලා බඩු ටික ගන්න ආයතනයට ගියා. අපි ෂොප් එකට ගිය ගමන් අංකල් හිටියේ නෑ. ඒ වුණාට විශේෂයෙන්ම කියන්න ඕනේ ආන්ටි ඉඳලා අපිව ආදරෙන් පිළිගත්තා. එවෙල ඉඳන් අංකල් එනකම්ම එයාලට කරන්න පුළුවන් උපරිම විදිහට අපිට සංග්‍රහ කළා. ඒ වගේම අපිට අවශ්‍ය සියලුම බඩු පෙන්නලා අපිට නොතේරුණ තැන් පැහැදිලි කරලා අංකල් ඇවිත් උපරිම සාධාරණ මිලකට අපි අතට බඩු ටික බාර දුන්නා. තව එතන අලුත් අලුත් ලස්සන ඩිසයින් වලින් හැම බඩුවක්ම තියෙනවා. ඉතින් මට විශේෂයෙන්ම කියන්න ඕනි වුණේ ඔයාලත් අලුත් ගෙදරක් හදන්න බලාපොරොත්තුවෙන් ඉන්නව නම් වෙන වෙන නම් වලට රැවටෙන්නේ නැතුව කෙලින්ම යන්න කිරිබත්ගොඩ චානක බ්‍රාස් ආයතනයට. තව දෙයක් තමයි බය නැතුව කියන්න පුළුවන් එතන අධිපතිතුමත් එතුමියත් සහ සේවක මණ්ඩලය කාර්යක්ෂමව සහ සුහදශීලී සේවාවක් හැමෝටම ලබා දෙනවා. ඉතින් මම ඔයාලටත් විශ්වාසයෙන් කියනවා කිරිබත්ගොඩ රන් නාමයෙන් දිදුලන එකම ආයතනය චානක බ්‍රාස් විතරයි. ඉතින් මට අවසානයට කියන්න තියෙන්නේ චිරාත් කාලයක් දියුණුවෙන් දියුණුවට පත් වෙලා ලොව පුරා දීප්තිමත්ම නාමය චානක බ්‍රාස් නාමය වෙන්න කියලා ආදරෙන් ප්‍රාර්ථනා කරනවා.